ආයුබෝවන් කියලා පිළිගන්නවා ගන්දර මාස්ටර් YouTube channel එකට ආපු ඔයාලා හැමෝම. අද මම ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ ඔයාලට තවත් වැදගත් ආරංචියක් කියලා දෙන්න. ඉතින් මෙතනදී ඔයාලා හැමෝටම අත්‍යවශ්‍ය භාණ්ඩයක් පහසු ගෙවීමේ ක්‍රමයට ගන්දර මාස්ටර් ආයතනයෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒකේ අලුතින්ම රිලීස් වුණු අපේ ෂොප් එකට අලුතෙන්ම ආපු අලුත්ම ෆෝන් එකක් ගැන විස්තර තමයි අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්නේ. මේ අපේ ෂොප් එකට අලුතෙන්ම ආපු Vivo Y29 phone එක. මේකේ විශේෂත්වයක් තියෙනවා. ඇත්තටම මේක ගෙවන මුදලට හොඳටම වටින ෆෝන් එකක්. එහෙම කියන්න හේතු කාරණා කීපයක්ම තියෙනවා. මං එකින් එක විස්තර කරන්නම් ඔයාලට ඒ ගැන. මේ බලන්න මෙතන මේ ෆෝන් එකේ පාට දෙකක් අපිට බලා ගන්න පුළුවන්. හැබැයි මගේ ළඟ නම් තියෙන්නේ බ්‍රවුන් කලර් එක, දුඹුරු පාට. මේ ෆෝන් එකේ ඉදිරියෙන් තියෙන මෙන්න මේ ෆෝන් එක තමයි මගේ ළඟ තියෙන්නේ. ඉතින් Vivo Y99 Y29 phone එක ශ්‍රී ලංකා විදුලි සංදේශන නියාමන කොමිෂන් සභාවේ අනුමැතිය ලබාගත්ත ෆෝන් එකක්. ඒ නිසා විශ්වාසයෙන් යුතුව අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තියෙන ෆීචර්ස් ටිකත් මම පොඩ්ඩක් දැන් කියලා ඉන්නම්. මේකේ මේ බැටරිය 6500 මිලි ඇම්පියර් 6500ක බැටරියක් තමයි මේ ෆෝන් එකේ තියෙන්නේ. ඒ වගේම අපිට what 44 fast charger එකකුත් මේකට හම්බ වෙනවා. ඉතින් ගේම් ගහන ඔයාලා වෙනුවෙන්ම Snapdragon chipset එකක් තමයි මේකට බලය සපයන්නේ. එතකොට හිතාගන්න චිප්සෙට් වලින් Snapdragon chipset එක කියන්නේ ඇත්තටම හොඳ චිප්සෙට් එකක්. ඉතින් ඒක ඔයාට මේ ෆෝන් එකේ තියෙනවා. ඉතින් ඔයා ෆෝන් එක ගන්නවා නම් ඔයාට Snapdragon chipset එකේ හොඳම පර්ෆෝමන්ස් බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ හොඳම RAM එකක් තියෙන දැනට 8GB RAM එක වගේම 256GB ROM එකක්. ඉතින් හිතා ගන්න පුළුවන් නේ කොහොමද කියලා මේ ෆෝන් එකේ පර්ෆෝමන්ස් ටික. ඉතින් ඒ වගේම මේකේ Android 15 තියෙන්නේ, ප්‍රොසෙසර් එක දැක්ක නේද? Snapdragon chipset එක octa core processor එකක් තියෙන්නේ, ෆින්ගර්ප්‍රින්ට් තියෙනවා, ෆේස් අන්ලොක් තියෙනවා. ඒ වගේම මේකේ ඩිස්ප්ලේ එක ගැන කතා කරනවා නම් LCD display එකක් අඟල් හය දශම හයයි අටයි හත්සිය විස්ස එක්දහස් හයසිය අටක රෙසොලූෂන් එකක් තියෙනවා. ඒ වගේම එකසිය විස්ස හර්ට්ස්, හර්ට්ස් එකසිය විස්සක රේට් එකක් තියෙන ඩිස්ප්ලේ එකක් තමයි අපිට මේකේ ලැබෙන්නේ. ඒ වගේම සෙල්ෆි කැමරාව 8 මෙගාපික්සල් වගේම පිටුපස මේන් කැමරාව මෙගාපික්සල් 50යි. මේ ෆෝන් එක ගන්දර මාස්ටර් ආයතනයෙන් ඔයාලට ගන්න පුළුවන් පහසු ගෙවීමේ ක්‍රමයටත්. අතේ සල්ලි තියෙනවා නම් ඒකෙන් මුදලක් දාලා ඉතුරු මුදල මාසික වාරික විදියට දාලා ගන්න පුළුවන්. රුපියල් 4760ක මාසික වාරිකයෙන් ඔයාලට මේ ෆෝන් එක ගන්න පුළුවන්. මාස 12ක් 4760 ගානේ ගෙවන්න ඕන. මූලික ගෙවීම සියලුම ගාස්තු ඇතුළත් මූලික ගෙවීම රුපියල් 34100යි. මේක ඉතින් චාර්ජර් එකයි බැක් කවර් එකයි කොහොමත් ඩිෆෝල්ට් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට විශ්වාසයෙන් යුතුව මිලදී ගන්න පුළුවන් ෆෝන් එකක්. Vivo Y29 කියන්නේ ඇත්තටම ජනප්‍රිය කාණ්ඩයේ තියෙන ෆෝන් එකක්. ඉතින් ඔයාලා මේ ෆෝන් එක ගන්න අදහස් කරනවා නම් ගන්දර මාස්ටර් ආයතනයට ඉක්මනින් එන්න. ඇප එක්කෙනයි ඕන ගෙවන්න ගන්නව නම් අත්මිට මුදලට ගන්නව නම් ඇප මුකුත් ඕනේ නෑ. ආවා ගත්තා ගියා. ඉතින් ගෙවන්න ගන්න ඕන අප එක්කෙනෙක් එක්කන් එන්න ඕන. ඒ වගේම ඩෙන්ටි කාඩ් දෙකම දෙන්නගෙම ඕන. ගන්න කෙනාගේ ඩෙන්ටි කාඩ් එකයි අප එක්කෙනාගේ ඩෙන්ටි කාඩ් එකයි දෙකම ඕන. පොඩි වෙලාවක් යනවා මෙතන මේ මූලික ඩොකියුමන්ට් වැඩ කටයුතු කරන්න. ඊට පස්සේ ඔයාලට එදාම ෆෝන් එක ගෙනියන්න පුළුවන්. ඉතින් ඔයා මේ ෆෝන් එක පාවිච්චි කරලා තියෙනවා නම් ඒ ගැන විස්තරයක් ඔයා දන්න විස්තරයක් තියෙනවා නම් මේ වීඩියෝ එකට යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයා ගන්දර මාස්ටර් ආයතනයෙන් මීට කලින් ෆෝන් අරගෙන තියෙනවා නම් ඒ ගැනත් විස්තරයක් යටින් කමෙන්ට් කරන්න. ඔයා අපි දෙන සර්විස් එක ගැන සෑහීමකට පත් වෙනවා නම් එහෙමත් නැත්නම් සෑහීමකට පත් වෙන්නේ නැත්නම් ඒ ගැනත් විස්තර කරන්න. අපි ඒ හැම එකටම ප්‍රතිචාර දක්වනවා. ඔයාගේ අදහස් ගොඩක් ගරු කරනවා. ඒ වගේම අදහස් වලට අනුකූලව ඊළඟ ස්ටෙප් එක අපි කරන්න ඕන කොහොමද කියලා අපි කල්පනා කරලා ඒකට අවශ්‍ය විදියට ඒ වැඩ කටයුතු අපි පුළුවන් තරම් ඉක්මනින් වැඩේ කරනවා. ඉතින් ඔයාට මේ ගැන මොනවා හරි අත්දැකීම් තියෙනවා නම් ඔයාට මේ වීඩියෝ එක ගැන ඔයාට මේ වීඩියෝ එකෙන් ඔයාලා මං කියන දේ තේරුම් ගන්න පුළුවන් හැකියාවක් ආව නම්, ඒ කියන්නේ මම කතා කරන ඒවා ඔයාලට තේරෙන විදියට නම් කතා කරන්නේ, ඒ ගැනත් මට යටින් කමෙන්ට් කරලා විස්තර කරන්න.. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න මේ වීඩියෝ එක. මොකද Y29 කියන්නේ හොඳ ෆෝන් එකක්, ගන්දර මාස්ටර් වෙතින් ඔයාලට ලබා ගන්නත් පුළුවන්. ඒ නිසා ඒ ගැන දැනුවත් කරලා යාළුවන්ටත් ෂෙයා කරන්න. අපි ඉක්මනින්ම අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන්නම්. ජය වේවා.